Hello friends, it's story times, okay? Today we are going to learn a small and very funny story. What is it? Rabbit becomes a chef. ඉතින් අද අපි ඉගෙන ගන්න යනවා හරිම ලස්සන පුංචි කතාවක්. It's very nice. Rabbit chef කෙනෙක් වෙන්නයි යන්නේ. හාවා chef කෙනෙක් වෙලා. අපි බලමු කතාව. Every day I ate only raw carrots. Rabbit said to herself. Every day. දිනපතාම I ate only raw carrots. මම කන්නේ අමු කැරට්. හැමදාම මං කන්නේ අමු කැරට්නේ. Rabbit said. හාවා කිව්වා to herself. එයාටම කියාගත්තා. දැන් පේනවනේ කැරට් අලයක් ගලවන ගමන් තමයි මෙයා හිතන්නේ. Okay? අපි බලමු. I'm tired of raw carrots. මෙතන බලන්න I'm tired of raw carrots. Tired කිව්වම ඔයාලා හිතෙනවා මහන්සි කියලා. නමුත් tired කියන එක අපි භාවිතා කරනවා මට එපා වෙලා තියෙන්නේ. I'm tired of. දැන් අපි කලින් කතා කරා I'm sick of. මට ඇති වෙලා තියෙන්නේ. මට එපා වෙලා තියෙන්නේ. අන්න ඒ අදහසමයි I'm tired of. හොඳට මතක තියාගන්න මේ එපා වෙලා ඇති වෙලා කියන අදහසත් එක්ක පස්සේ එන නිපාතය of අනිවාර්යයෙන් යොදනවා. දැන් හිතන්න I'm afraid of මම බයයි. I'm sick of මට එපා වෙලා. I'm tired of මට ඇති වෙලා. මෙන්න මේ විදිහට අපි නිපාතය of කියන නිපාතය ඔය වගේ වචනත් එක්ක අනිවාර්යෙන් යොදනවා. Okay? ඒක අනිවාර්යයි. අපි යමු බලන්න. What can I do to make this better? What can I do? මොකක්ද මට කරන්න පුළුවන්? Make this better. මේ කැරට් හොඳම විදිහට හදාගන්න මොකක්ද මට කරන්න පුළුවන්? දැන් බලන්න මේ භාවිත. What can I do? මොකක්ද මට කරන්න පුළුවන්? To make this better. මේක වඩාත් හොඳ කරගන්න මොකක්ද මට කරන්න පුළුවන්? හාව කල්පනා කරනවා නේද? Rabbit thinking. That afternoon, මේ හැන්දෑවේ she went to farmer's house. එයා යනවා she went to farmer's house. ගොවියාගේ ගෙදර. And so දැක්කා a pot boiling over the fire. A pot. pot කියන්නේ කලයක් එහෙම නැත්නම් වළඳක්. boiling රත් කරනවා over the fire ගින්දරට උඩින් රත් කරනවා මෙන්න මේ හාව දැක්කා. දැන් හාව හදන්නේ කැරට් හොඳම විදිහට හදාගන්නනේ. එයා යනවා එතකොට ගොවියාගේ ගෙවල් පැත්තේ. ගොවියාගේ ගෙවල් පැත්තේ යන ගිහලා මෙයා දකින්නවා වළඳක් ගින්දර උඩින් වළඳක් රත් වෙනවා දකින්නවා. Just as she started to have an idea. එයාට අලුත් අදහසක් එන්න පටන් ගත්තා විතරයි. The farmer's dog came barking after her. barking කියනවා පුතේ බුරාගෙන එනවට. barking after her. දැන් ගොවියාගේ බල්ලා අපේ හාව පස්සේ බුරාගෙන එනවා. එයා මේ රත් වෙන වළඳ දැකලා එයාට අදහසක් එන්න හැදුවා විතරයි. Just as she started to have an idea. අදහසක් එයාගේ ඔළුවට එන්න හැදුවා එන්න පටන් ගත්තා විතරයි. මේ අපේ බල්ලා හා පැංච පස්සේ පන්නනවා. බලන්න හරි දරුණු විදිහට හාව පස්සේ පන්නනවා. හාව පණ එපා කියලා දුවනවා නේද? අපි යමු ඊළඟ පිටුවට. Let's go next page. Have a cute story. Thought rabbit. දැන් හාව බල්ලා එයා පස්සේ එළවලා එයා කල්පනා කරනවා. Thought rabbit. හාව හිතුවා. What should I do now? මට දැන් මොකද කරන්න පුළුවන්? What should I do now? මේ should භාවිතය අපි කතා කරලා තියෙනවා නේද? දැන් හාව දැක්කේ රත් කරනවනේ. දැන් ඔන්න හාවට එනවා හොඳ අදහසක්. Rabbit tried leaving the carrots in the sun. Rabbit tried.
rabbit උත්සාහ කළා leaving the carrots in the sun. ඉරට දැන් මේ කියන්නේ ඉර අවුවේ තියන්න මේ කැරට් ටික හාව කල්පනා කළා උත්සාහ කරා. But the carrots remained just as raw as before. නමුත් කැරට් remained ඉස්සරලා වගේම පැවතුණා කියලා මේ කියන්නේ as raw as before. කලින් වගේම අමුවට දැන් කැරට් අවුව තිබ්බට හරි ගියේ නැහැ. හාව දැක්කනිම දැන් ගොවියගේ ගෙදරදී කැරට් රත් කරනවා මොන හරි දෙයක් රත් කරනවා. දැන් හාව හිතනවා මේ කැරට් ටික රත් කරා නම් හරි කියලා. එයා කැරට් ටික තියනවා අවුවේ. නමුත් පෙර විදිහටම කැරට් අමුවටම තියෙනවා. දැන් අවුවේ තිබුණා කියලා බොයිල් වෙන්නේ නැහනේ නේද? දැන් මෙතන බලන්න පුතේ කලින් just භාවිතය. just at භාවිතය අපි කරේ යාට අදහසක් එන්න හැදුවා විතරයි කියන අදහස. මෙතන අපි just භාවිතා කරනවා ඉස්සෙල්ලා වගේම විදිහටම කියන භාවිතය. මේ just භාවිතයේ අවස්ථා අපි 7ක් 8ක් විතර අඳුන ගන්නවා. දැන් මෙතනදී අපි අවස්ථා දෙකක් අඳුනගත්තා. Okay? Let's go next page of our cute story. Then she tried putting them in the fire. ඔන්න ඊළඟට අපි හාව මේ කැරට් ටික ගින්දරට දානවා. Then ඊළඟට she tried. එයා උත්සාහ කළා putting them in fire. ඒක ගින්දර fire වලට දාලා ගින්දරට දාලා පුච්චන්න උත්සාහ කළා. When she tasted them. එයා මේවා රස බලන වෙලාවේ they were bitter. bitter කියනවා තිත්තයි. ඒවා තිත්ත බවට පත් වෙලා ඒවා තිත්ත වෙලා. දැන් පිච්චුවට පස්සේ කැරට් තිත්තයි කන්න බෑ. අපි බලමු අපේ මේ දුප්පත් හාපැංචා ඊළඟට කරන්නේ මොකක්ද කියලා. She thought එයා හිතුවා and thought about what to do. එයා දිගින් දිගටම හිතනවා. බලන්න මේ ලස්සන පින්තූරවල එයා වාඩි වෙලා කල්පනා කරනවා, නිදාගෙන කල්පනා කරනවා. She thought and thought. එයා දිගින් දිගටම හිතනවා about what to do. මොකද්ද කරන්න කියලා. මොකද මං කරන්නේ මේ කැරට් රසට කන්න කියලා. එයා දිගින් දිගටම කල්පනා කරනවා. Then ඔන්න ඊළඟට she collected some sticks. එයා එකතු කරනවා දර ටිකක්. She collected. එයා එකතු කළා some sticks. දර ටිකක් එකතු කරනවා. ඔන්න දැන් අදහසක් ඇවිල්ලා වගේ නේද හාවට. ඔන්න හාව බොහොම උනන්දුවෙන් දර ටිකක් එකතු කරනවා. sticks කියන ඔය කෝටු කූරු වගේ දේවල් වලට. එතකොට අපි මෙතන අදහස් කරනවා එයා දර ටිකක් එකතු කරගන්නවා කියලා. and 3 stones. ඒ වගේම ගල් 3ක්. බලන්න හාව ගල් 3ක් පාටවයි යන විදිහ නේද? එයා දර ටිකක් එකතු කරලා ගල් 3කුත් හොයාගන්නවා. මං හිතන්නේ මෙයා ලිපක් පත්තු කරන්න වගේ යන්නේ නේද? Okay, let's go next page. She was so excited. එයා ගොඩාක් කලබලෙන් කියන්නේ මේක උනන්දුවෙන් that she invited all her friends. ඔන්න ඉතින් අපේ හාවා එයාගේ අලුත් සොයා ගැනීමත් එක්ක මේ කැරට් කන්න එයාගේ යාළුවෝ ඔක්කොටම ආරාධනා කරනවා. invited all her friends. එයාගේ යාළුවෝ ඔක්කොටම ආරාධනා කරනවා. මේ බලන්න රූපේ ඉන්නවා අලි යනවා, elephants. ඉත්තෑවට මොකද්ද කියන්නේ පුතේ? ඉත්තෑව porcupine. porcupine කියන ඉත්තෑවට. ඔන්න ඉත්තෑවත් යනවා. එතකොට තව නරියෙක්, ෆොක්ස් කෙනෙක්, බර්ඩ්, දැන් ආවගේ යාළුවෝ ඔක්කොම යනවා. Hooray! Rabbit finally had a way to cook her carrots. ඔන්න එයා ගින්දර පත්තු කරලා කැරට් ටික උයනවා වළඳක් උඩින් තියලා hooray! Rabbit finally had a way to cook her carrots. එයාගේ කැරට් උයන්නත් එයා අලුත් මාවතක් හොයාගත්තා නේද? Hooray! And they all had a meal of delicious cooked carrots. දැන් කවදාවත් එයාලා උයපු කැරට් කාලා නැහනේ. And they all had a meal. එයාලා ඔක්කොටම ලැබුණා of delicious කියනවා රස.
cooked carrots. රසට උයපු කැරට් එක්ක එයාලා හැමෝටම හොඳ කෑම වේලක් ලැබුණා. බලන්න. එයාලා ඔක්කොමලා එකතු වෙලා වාඩි වෙලා ලස්සනට කනවා නේද? ඉතින් ඔයාලට පුළුවන් මේක පුංචි කතාවක් පුතේ. මම දන්නවා මේක හරිම පුංචි සරල කතාවක්. නමුත් මේ සරල කතාවෙන් ඔයාලා දන්න වචනත් එක්ක ඉංග්‍රීසියෙන් කොහොමද අදහසක් ගොඩනගා ගන්නෙ? මේ අපි අපේ අදහසක් කියන්නේ කතන්දරයක් ගොඩනගා ගන්නෙ කොහොමද කියන එක මේ කතන්දර ඔස්සේ ඉගෙන ගන්න. මේ දේවල් තමයි මේ සරල දේවල් වලින් පුංචිම තැනින් පටන් අරන් අපිට ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් අද කතන්දරය ඔයාලා රස විඳනම් please comment below and like and share. Don't forget to subscribe me. මං හරි කැමති ඔයාලගේ comment කියවන්න. It's my motivation. ඔයාලගේ comment එක තමයි මගේ motivation එක. ඉතින් ඉස්සරහටත් තව ලස්සන කතන්දර ගොඩාක් එක්ක අපි channel එකෙන් එකතු වෙමු නේද? ඉතින් මේ වගේ ලස්සන කතන්දරවල printed copy වර්ණ රූපත් එක්ක බොහොම අඩු මුදලකට ඔයාලට ගන්න පුළුවන්. ඒක මගේ WhatsApp number එක පල්ලෙහෙන් තියෙනවා. WhatsApp number එකට message එකක් දාන්න. WhatsApp group එකත් එක්ක එකතු වෙලා ඔයාලගේ ඉංග්‍රීසි ගැටලු group එක හරහා විසඳ ගන්න. Okay my friends. Bye bye. See you again.